අපිට මේ ඇලුමිනයි නෙට්වර්ක් එකට සම්බන්ධ වීමෙන් අපිට යම් කන්ට්‍රිබියුෂන් එකක් කරන්න පුළුවන්. මොකද මම විදේශ අධ්‍යාපනය ලැබනකොටත් ඇත්තටම අපි යාළුවෝ එකතු වුණාම මේ මහ පොළ ගැන, විශ්වවිද්‍යාල ජීවිතය ගැන අපි බොහොම ආඩම්බරෙන් කතා කරන්නේ. මහ පොළ ශිෂ්‍යත්වය විශාල අත්උදව්වක් වුණා කියන එක මගේ මතකයේ රැඳෙනවා. ඇත්තටම තවමත් බොහොම සතුටින්. මම ශිෂ්‍යයෙක් විදියට කැලණි විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනය ලැබුවා. අද ආචාර්යවරයෙක් විදියට විශ්වවිද්‍යාලයේ කටයුතු කරනවා. ඔබ මේ ශිෂ්‍යත්වයෙන් උපරිම ප්‍රයෝජන ගන්න. ඒ විතරක් නෙවෙයි, ඒ ප්‍රයෝජන ගන්නවා වගේම රටට සමාජයට දායක වෙන්න. අපිට මේ ඇලුමිනයි නෙට්වර්ක් එකට සම්බන්ධ වීමෙන් අපිට යම් කන්ට්‍රිබියුෂන් එකක් කරන්න පුළුවන්. මොකද මම විදේශ අධ්‍යාපනය ලැබනකොටත් ඇත්තටම අපි යාළුවෝ එකතු වුණාම මේ මහ පොළ ගැන, විශ්වවිද්‍යාල ජීවිතය ගැන අපි බොහොම ආඩම්බරෙන් කතා කරන්නේ. මේ මහ පොළට සම්බන්ධ වෙන්න මටත් අද අවස්ථාව ලැබුණා. මා හා සමානව මා වටේ ඉන්න සියලු දෙනාටත් ඒ අවස්ථාව ලැබුණා. ඉතින් ඒක බොහොම සතුටින් තමයි කතා කරන්නේ. මගෙන් මහපොළට, මහපොළෙන් දරුවන්ට, දැයේ දරුවන්ගේ අධ්‍යාපනයට සවියක් වෙන්න මහපොළ ආදි විද්‍යාර්ථ එකමුතුව සමග අත්වැල් බැඳ ගන්න. www.alumni.mahapola.lk අදම සයින් අප් වෙන්න.